දිනෙන් දින අලුත් වෙන තාක්ෂණයත් එක්ක තාක්ෂණයේ අලුත්ම අප්ඩේට් පිළිබඳ වීඩියෝස් හොයාගෙන යන ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ මදුට් එක අපේ YouTube channel එකෙන් ගෙන තවත් brand new වීඩියෝ එකක් එක්ක ඔන්න අදත් මගේ යාළුවෝ හැමෝටම වැදගත් වෙන තවත් එක වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ මේ වීඩියෝ අපි ගෙනල්ලා තියෙන්නේ iPhone 14 Pro Max කියන මොබයිල් ෆෝන් එකේ රිවිව් එකක් නෙවෙයි යාළුවනේ අද මේ අපි ගෙනල්ලා තියෙන්නේ Android phone use කරන යාළුවන් ගොඩක් අය බලාපොරොත්තු වෙන කියන්නේ යූස් කරන ආසාවෙන් ඉන්න මොබයිල් ෆෝන් එක තමයි මේ iPhone කියන්නේ iPhone වල අලුතෙන්ම ආපු මොබයිල් ෆෝන් එක තමයි iPhone 14 Pro Max කියන මේ මොබයිල් ෆෝන් එක. ඒකේ සිස්ටම් එකට ආස යාළුවන්ට මේ ෆෝන් එකක් යූස් කරන බලාපොරොත්තු ඉන්න යාළුවන්ට තාම ගන්න විදිහක් නැතුව ඉන්න යාළුවන්ට ඔයාගාව තියෙන Android phone යනවා. ඔයාගේ Android phone එක කොහොමද ලේසියෙන්ම iPhone 14 Pro Max කියන මොබයිල් ෆෝන් එකට කන්වර්ට් කරන setting setup කරගන්නේ කොහොමද? කියන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එක Android phone එක iPhone 14 Pro Max කියන මොබයිල් ෆෝන් එකට කන්වර්ට් කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එක ගෙනලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම මොබයිල් ෆෝන් ගැන වැඩ කැලි හොයන යාළුවන්ට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම වැදගත් වෙයි කියලා හිතනවා. වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න අනිත් යාළුවන්ට දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් වැඩි විස්තර නැතුව වීඩියෝ එක යමු යාළුවෝ. වීඩියෝ පටන් ගන්න කලින් මේ වගේ තාක්ෂණ සම්බන්ධ වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති යාළුවෝ අපිව තාම subscribe කරලා නැත්නම් දැන් අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම පහලින් තියෙන bell button එකත් all click කරලා තියාගත්තොත් තමයි මේ වගේ brand new video දාපු ගමන් ඒක notification එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. එහෙනම් යන්නේ වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට යමු. එහෙනම් යාළුවා අපි බලමු කොහොමද ඔයාලගේ Android mobile phone එක ඔයාලා iPhone 14 Pro Max කියන mobile phone එකට convert කරගන්න කියලා. මේ වැඩේ කරන්න ඔයාලට පොඩි application එකක් ඔයාගේ Play Store එක හරහා download කරගන්න වෙනවා. ඔයාලා කරන්න ඕනේ දැන් ඔයාගේ Play Store account එක open කරගෙන ඒක search bar එකේ search කරගන්න iPhone Pro Max launcher කියලා. එතකොට මේ වගේ application කිහිපයක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් මේ තුන්වෙනියට තියෙන phone 14 launcher OS 16 කියන application එක තමයි download කරගන්න ඕනේ. ඔයාලට මේ විදිහට තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මේක Play Store එක හරහා ලේසියෙන්ම download කරගන්න පුළුවන්. මේ application එක මම දැනටත් download කරගෙන තියෙනවා. අපි බලමු කොහොමද ඔයාලා මේක නිවැරදිව setup කරගන්න කියලා. ඔයාලා වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න යාළුවනේ. මොකද මේක හරි විදිහට ඔයාලට setup කරගන්න බැරි වෙන්න පුළුවන් හින්දා. එහෙනම් යාළුවනේ අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. මම දැන් මෙතනින් මේ application එක open කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ මේ වගේ ටික වෙලාවක් මේක ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ලෝඩ් වෙලා ඔයාලා මේ වගේ වෙනම ඉන්ටර්ෆේස් එකකට එනවා. ඔයාලා මෙතනින් ඔයාලට මේ කැමති wallpaper එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙතන පළවෙනි තියෙන wallpaper එක සිලෙක්ට් කරගෙන මෙතන get started කියන එකට ක්ලික් කරගන්න. ඔයාලා මෙතන get started කියන එකට ටච් කරගන්න. ඒක උඩ ටච් කරගත්ත පස්සේ මේ වගේ වෙනම තැනකට එනවා. ඔයාලා මේක අනිවාර්යෙන් මේ ටික් දෙක දෙන්න storage and camera කියන එකට ටික් දෙක දාලා මෙතන agree කියලා තියෙන එක උඩ ටච් කරගන්න. ඒක උඩ ටච් කරගත්ත පස්සේ මේ වගේ allow දෙන්න තැනක් එයි. ඔයාලා මෙතන allow දෙන්න. මෙතන නැවතත් allow දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතනින් වෙනම page එකකට එනවා. ඔයාලා මෙතනින් නැවතත් මේ agree කියන එක උඩ ටච් කරගන්න. ඊට පස්සේ මේ වගේ වෙනම window එකක් කරනවා. මෙතනින් ඔයාලා මේකේ permission දෙන්න තියෙනවා. ඔයාලා මෙතන මේ tick එක දාගන්න ඕනේ. මේ tick එක වගේ off වෙලා තියෙනවා. ඔයාලා මේ tick එක දාගෙන නැවතත් මෙතනින් ඉවත් වෙන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ වෙනම තැනකට එනවා. මෙතනින් ඔයාලා නැවතත් agree දෙන්න. ඊට පස්සේ මේ වගේ තැනකට එනවා. මේ window එකේ ඔයාලා මෙතන මේ ඔයාගේ application එකට අදාළ tick එකක් දාලා ඇති. ඒ කියන්නේ application එකේ නම තියෙන tick එකක් දාගන්න තැනක් ඇති. ඔයාලා මෙතන tick එක දාගන්න. මම මේ phone 14 launcher කියන එක උඩ ටික් එක දාගන්න මේ විදිහට. ඔයාලත් ඒක on කරගෙන මෙතන allow දෙන්න. allow දුන්නාට පස්සේ ඔයාලා මෙතනින් නැවතත් ඉවත් වෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයාලා නැවතත් get started කියන එක උඩ ක්ලික් කරලා මෙතන full screen කියන එක ටික් එක දාගන්න අනිවාර්යව වග බලා ගන්න. මෙතන මේකේ ටික් එක off වෙලා දෙනවා. ඔයාලා අනිවාර්යයෙන් මේ full screen කියන එක උඩ ටික් එක දාලා මෙතන get started කියන එක උඩ touch කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට මේක window එකේ මේ විදිහට starting වෙන විදිහ වලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතන මේ ටික් එක දාලා මෙතන correct කියන එක උඩ ක්ලික් කරලා මෙතන මේ ඉරක් වගේ තියෙන මෙතන ඊතලෙන් මෙතන අයින් වෙන්න. ඊට පස්සේ මේ ඊතලයක් වගේ වල බලා ගන්න පුළුවන්. ඔයාලා ඒක මේ විදිහට පල්ලෙහාට අදින්න ඕනේ. ඇදලා මේක උඩ නැවතත් ක්ලික් කරගන්න. ඊට මෙතන home button එක වලට මේ විදිහට add කරගන්න පුළුවන්. මෙතනින් මේ home මේ රවුමක් වගේ තියෙන ඒක අරගෙන ඔයාලා පොඩ්ඩක් මේ පැත්තෙන් සයිඩ් කරලා මේ විදිහට මෙතනින් ඉවත් වෙන්න පුළුවන්. මේක උඩට දාලා ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාගේ Android mobile phone එක
iPhone 14 Pro Max කියන මොබයිල් ෆෝන් එකකට කන්වර්ට් වෙලා තියෙනවා වගේ Android device එක. ඒ වගේම මේකේ මගේ මොබයිල් ෆෝන් එකේ notch එකක් බලා ගන්න පුළුවන් ඉන්නේ නැහැ. මොකද මගේ මොබයිල් ෆෝන් එක full screen මොබයිල් ෆෝන් එකක් නෙවෙයි. හින්දා ඔයාලගේ notch එක බලා ගන්න පුළුවන් full screen එකක් තියෙන ෆෝන් එකක් තියෙන කට්ටිය මේකේ notch එක බලා ගන්න පුළුවන්. බලා ගන්න පුළුවන් මේ විදිහට ෆෝන් එක ලස්සනට කන්වර්ට් වෙලා තියෙනවා මේ launch එක හරහා. Android ෆෝන් එක මගේ මේ තියෙන්නේ මගේ Huawei Y9 ෆෝන් එකක් තියෙන්නේ මගේ ෆෝන් එකට මේ විදිහට බලා ගන්න පුළුවන්. iPhone එකට කන්වර්ට් වෙලා තියෙනවා iPhone 14 Pro Max කියන මොබයිල් ෆෝන් එකට කන්වර්ට් වෙලා තියෙන විදිහ මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට මේ මැද තියෙන බ්‍රවුන් උඩ ක්ලික් කරලා මේකේ home ක්ලික් කරලා ඔයාගේ home එකට යන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාගේ Android එකට මෙතනින් කන්වර්ට් වෙන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන උඩින් මේ විදිහට ඇද්දාට පස්සේ මේ විදිහට ඔයාගේ iPhone එක විදිහටම තියෙන්නේ මේ විදිහට. මෙතෙන් ගන්න පුළුවන් මේකෙන් මේ ටච් එක හරහා මේක සවුන්ඩ් වැඩි කරගන්න, බ්‍රයිට්නස් වැඩි කරගන්න. මෙතන ඇග්‍රි දෙන්න ඕනේ. මෙතන ඇග්‍රි දීලා මෙතන ඔයාලා ටික් එක දාගන්න. එතකොට ඔයාලගේ සිස්ටම් එක කියන්නේ ඔය කලර්ඩ් එහෙම වැඩි කරගන්න ඒවා එතනින් ඇග්‍රි දීලා තියාගන්න ඕනේ. නැත්නම් වැඩි වෙන්නේ නැහැ. මේ විදිහට පුළුවන් ඔයාලා එතන මේ මියුසික් ප්ලේ එක මේ විදිහට ප්ලේ කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාගේ Wi-Fi, Bluetooth හැමදේම මේකේ iPhone එකේ විදිහටම ඔයාලට මේගොල්ලෝ දීලා තියෙනවා. ටෝච් එක බව හැමදේම ඔයාලට මේකෙන් හදා ගන්න පුළුවන්. මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එක මේ විදිහට සෙටප් වෙලා තියෙනවා. මෙතන launch එකෙන් ඉවත් වෙන්න පුළුවන්. මෙතන මේ ඔයාගේ ඉවත් වෙන එක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාගේ පරණ තිබ්බ Android ෆෝන් එකටම මේ විදිහට කන්වර්ට් වෙනවා. නැවත මේක උඩ ඒ කියන්නේ ඔයාගේ කලින් launch එක on කරගන්න ඕනේ. ඒ කියන්නේ iPhone එකට කන්වර්ට් කරගන්න ඕන වල කරන්න තියෙන්නේ මැද රවුමක් වගේ එහෙට මෙහෙට යන්නේ. ඒක උඩ ක්ලික් කරලා මෙතන home කියන එක උඩ ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට නැවතත් අපේ මොබයිල් ෆෝන් එක iPhone එකට කන්වර්ට් වෙනවා. හරි එහෙනම් මේක තමයි අද වීඩියෝ එකෙන් ගෙනාවේ. අනිවාර්යයෙන්ම Android phone users ලට iPhone එක use කරන බලාගෙන හිටපු කෙනෙක් නම් ආසම හිටපු කෙනෙක් නම් මේකත් ලොකුම අත්දැකීමක් වෙයි. මොකද මේ දවස්වල මාකට් එකේ තියෙන ගානත් එක්ක ඔයාලට iPhone 14 Pro Max එකක් ගන්නවා කියන්නේ නම් අද කියන්නේ අපි වගේ low budget එක ඉන්න කෙනෙක්ට අනිවාර්යයෙන්ම අමාරු දෙයක්. ඒ හින්දා ඔයාලට පුළුවන් මේක දාලා try කරලා බලන්න. ඔයාගේ Android phone එක iPhone එකක් විදිහට use කරන්න පුළුවන්. මේ විදිහට මේක හැම application එකම මේ විදිහට පෙන්වන්නේ. ඒ වගේම මේ විදිහට window එක වෙනස් කරගන්න පුළුවන් මේකෙන්. ගොඩක් වැඩ ගැලි මේ launch එක use කරලා ඔයාලට iPhone එකේ තියෙන feeling එකම ගන්න පුළුවන් අවස්ථාව Android ලට ඔන්න හදලා දීලා තියෙනවා. එහෙනම් යාළුවනේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. අනිවාර්යයෙන්ම Android phone users ලට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. අනිත් යාළුවන්ට දැනගන්න වීඩියෝ එක මතකද share කරන්න. අපේ channel එකේ ඉස්සරහට videos බලන්න කැමති යාළුවෝ අපිව තාම subscribe කරලා නැත්නම් දැන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම පහලින් තියෙන bell button එක all click කරලා තියාගත්තොත් තමයි මේ වගේ brand new video එකක් දාපු ගමන් ඒකේ notification එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. එහෙනම් යාළුවනේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. ඉස්සරහට එන තවත් අලුත් වීඩියෝ එකකින් අපි set වෙමු.